දවසක් හැමෝටම අද අපි මේ පාඩුවෙන් බලමු. දැන් ගොඩක් අය මගෙන් අහලා තිබු ප්‍රශ්නයක් තමයි විවිධ වෝල්ටේජස් වලදී විවිධ කලර්ස් වල LEDs බල්බ් ඉන්ඩිකේටර් එකක් හෝ ඒ වගේ ඉතාමත් කුඩා ප්‍රොජෙක්ට් එකකට එහෙම නැත්නම් පොඩි ඇක්ටිවිටි එකකට LED බල්බ් එකක් කොහොමද පාවිච්චි කරන්න කියන එක. එතකොට මම ඒක ගැන කියලා දෙන්න කලින් අද පොඩ්ඩක් LED ගැන ටිකක් වැඩිදුර දැනුම ඔයගොල්ලන්ට ලබා දෙන්න කටයුතු කරනවා. ඉතින් අද අපි මේ වීඩියෝ එකෙන් බලමු කොහොමද LED බල්බ් එකක් විවිධ වෝල්ටේජස් වලට සම්බන්ධ කරගත්තී අපි සලකා බලය යුතු කරුණු මොනවද කියන එක. එහෙමනම් තාමත් ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. අපේ channel එකේ subscribers ලගේ සංඛ්‍යාවත් දසදහසේ සීමාවට ආසන්න වෙමින් පවතින්නේ. ඒ නිසා තවමත් ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් YouTube channel එක subscribe කරේ නැත්නම් subscribe කරන්න. bell icon එකත් click කරලා all දාගත්තොත් ඔයගලන්ට හැමදාම දාන මේ වගේ videos ඔයගලන්ගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම ඔයගලන්ට පවතින ගැටලු පහත comment section එකේ comment කරන්න. මම හැකියක්මනින් ඒ සියලුම ගැටලු වලට පිළිතුරුත් ලබා දෙන්නම්. එහෙමනම් අපි යමු අද වීඩියෝ එකට. හරි. එතකොට ඔයගොල්ලෝ දන්නවා LED බල්බ් එකක්. එහෙම නැත්නම් LED කියන්නේ ඒකේ තේරුම තමයි light emitting diode කියන එක. නැත්නම් එතකොට ආලෝක විමෝචක diode එකක් සිංහලෙන් හඳුන්වනවා. එතකොට ඒකෙදි වෙන්නේ මේකත් ඇත්තටම diode එකක්. diode එකක් අපි දන්නවා diode එකට ධන ඍණ ભેදයක් anode cathode කියලා ભેදයක් තියෙනවා. එතකොට LED එකටත් ඒ වගේමයි ධන අග්‍රය සහ ඍණ අග්‍රය කියලා තියෙනවා. එතකොට අපිට ඒක ධන සහ ඍණ අග්‍ර දෙක මාරු වීමෙන් LED එකක් දැල්ව ගන්න බෑ. එහෙනම් ඔයගොල්ලන්ට දැන් මෙතන පේනවා මේ තියෙන්නේ LED එකක් ගත්තම LEDs වල කලර්ස් රේන්ජ් එකක් තියෙනවා. කලර්ස් විශාල සංඛ්‍යාවක් තියෙනවා. එතකොට මේ කලර්ස් වලට අදාළව අපිට තියෙනවා වෝල්ටේජ් එකක්. ඒකට අපි කියනවා VF එහෙම නැත්නම් ෆෝවර්ඩ් වෝල්ටේජ් එක. එතකොට අඩුම තරමේ මේ වගේ වෝල්ටේජ් එකක් ඕන මේ LED එකක් දැල්වෙන්න. උදාහරණයක් ඇටියට අපි LED එකට වෝල්ට් 1.5ක් දුන්න කියලා LED එකක් නොදැල් වෙන්නේ හේතුව ෆෝවර්ඩ් වෝල්ටේජ් එක මදි. ඒ කියන්නේ අපි දන්නවා වෝල්ට් 1.8 ඉඳන් 2.1 දක්වා රේන්ජ් එකක් අවශ්‍යයි රතු පාට LED එකක් දැල්ව ගන්න. ඒක අපි හැම වෙලේම අපේ ඉන්පුට් වෝල්ටේජ් එක මේ ෆෝවර්ඩ් වෝල්ටේජ් එකට වඩා වැඩි අගයක් විය යුතුයි. වැඩි අගයක් කියලා ඕනවට වඩා වැඩි අගයක් වෙන්න බෑ. ඒකට මේ ෆෝවර්ඩ් වෝල්ටේජ් රේන්ජස් තියෙන ඒ රේන්ජස් ඉක්මවා ගියොත් මේ LED එකක් හානි වෙනවා. ඒක එහෙම නැත්නම් LED එක පිච්චෙනවා. ඒතර අපි දන්නවා රතු LED එකකින් ඉඳලා සුදු LED එකක් දක්වා මේ වගේ රේන්ජ් එකක් ගත්තම සාමාන්‍යයෙන් නිල් පාට සුදු පාට LED දල්වන්න අපිට ෆෝවර්ඩ් වෝල්ටේජ් එහෙම නැත්නම් වෝල්ට් 3 ඉඳලා 3.7 දක්වා වගේ වෝල්ටේජ් රේන්ජ් එකක් අවශ්‍ය වෙනවා. ඒතර මේ තියෙන්නේ රේන්ජ් එක අපි මම ඔයාලට දැන් පෙන්නන්නම් කොහොමද මේක කලර්ස් එක වෙනස් වෙන්නේ. හරි. එතකොට ඔයගොල්ලන්ට මෙතන පේනවා මේ chart එකේ ඔයගොල්ලන්ට දැනට භාවිත වෙන සියලුම කලර්ස් වල LED පිළිබඳ විස්තරයක් ඇතුළත් වෙනවා. මම මේකෙත් link එක ඔයගොල්ලන්ට පහළ description එකේ දාන්නම්. ඔයගොල්ලන්ට මේක ගන්න පුළුවන් එතනින්. එතකොට මේ තියෙන්නේ LEDs වල කලර් එක. ඊට පස්සේ LED වල කෝඩ් එකක් තියෙනවා. chip කෝඩ් එක. ඊට පස්සේ තියෙනවා මේකේ wave length එක. ඊට පස්සේ තියෙනවා මේකේ දැන් තියෙනවා wave length එක. ඊට පස්සේ තියෙනවා මේකේ color name එක. අපි දන්නවා IR කියන්නේ infrared කියන එක remote එකේ ඉස්සරහා තියෙන LED එකක්. එතකොට ඒක IR LED එකක්. ඒත් එතනින් පටන් ගත්තා මේ ඔක්කොම color range එක අපි UV ultraviolet වලින් ඉවර වෙන්නේ. ඒතකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මම කිව්වා වගේ දැන් මේ IR LED එකට forward voltage මේ තියෙන forward voltage එක forward voltage එක කියන්නේ මේක දැල්වීමට අවශ්‍ය අවම වෝල්ටීයතාවය. ඒතර ඒකම තියෙනවා දැන් LEDs ගත්තම LEDs වල size එකක් 5 mm 3 mm 10 mm ඒ වගේ කියනවා මේ SMD LEDs නෙවෙයි. අපි මෙතන සඳහන් කරන්නේ මම කියලා දෙන්නේ මේ 2 volt mount එහෙම නැත්නම් අපි කියන පින් තියෙන LEDs. ඒතකොට LEDs ගත්තම සාමාන්‍යයෙන් එකක් දැල්ලෙන්න ඕන කරන්ට් එක 10 mA ඉඳන් 30 mA. එහෙම නැත්නම් 10 mA 10 සහ mA 30 අතර රේන්ජ් එකක් තියෙන්නේ. ඔය අපි කියපු 3 mm 5 mm සහ 10 mm LED ගත්තම.
උට ඒ මිලියම්පියර් 20ක කරන්ට් එක හමුවේ මෙයාලට අවශ්‍ය වෝල්ටේජස් එක නැත්නම් ෆෝර්ඩ් වෝල්ටේජ් රේන්ජ් එක තමයි මේ තියෙන්නේ. ඒතකොට ඔයගොල්ලෝට මම කිව්වා රතු පාට LED එකකට අඩු වෝල්ටීයතාවයක් අවශ්‍ය වෙනවා. නමුත් පහළට එන්න ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ නිල් පාට වගේ දක්වා එනකොට අවන්නේ වැඩි වෝල්ටේජ් එකක් 3.4ක් 3.2ක් 3.8ක් වෝල්ට් 4ක් දක්වා වෝල්ටේජ් එකක් අවශ්‍යයි ෆෝර්ඩ් වෝල්ටේජ් එකක් LED එක දැල්වේ. එතකොට එතනින් ගියාම මේ හරිය තියෙනවා ඉන්ටෙන්සිටි එක. ඉන්ටෙන්සිටි එක එහෙම නැත්නම් MCD වැලියු එක අපි කියනවා මෙයාගේ MCD එක කියන්නේ මේ LED එක දැල්වෙන අවස්ථාවේ මෙයාගේ ආලෝකයේ ප්‍රමාණය ආලෝකයේ ඉන්ටෙන්සිටි එක එහෙම නැත්නම් ආලෝකයේ දීප්තිය මනින ඒකකයක් එක්ක මේක වෙනස් වෙන්නේ කොහොමද කියන එක තමයි මෙතන තියෙන්නේ කලර් එක අනුව. ඒතර ඔයගොල්ලෝ දන්නවා LED එක කලර් එක ඇති වෙන්නේ LED එකේ තියෙන ඩයි මැටීරියල්. ඩයි මැටීරියල් එකේ තියෙන කෙමිකල් ස්ට්‍රක්චර් එක අනුව තමයි LED එක කලර් එක වෙනස් වෙන්නේ. ඒතර මේ තියෙන්නේ ඒ තියෙන ඩයි මැටීරියල් එක මොකක්ද කියන එක තමයි මෙතන මේ තියෙන්නේ. මේක ඉතාමත් වැදගත් වගුවක්. ඒක නැත්නම් chart එකක්. ඒතර ඔයගොල්ලන්ට මේ chart එක මාර්ගයෙන් බලා ගන්න පුළුවන් විවිධ වර්ණවල LED වලට අදාළව ඒ අදාළ LEDs වල ෆෝර්ඩ් වෝල්ටේජ් එක සහ කරන්ට් එක. එතකොට දැන් ස්පෙෂල් කේසස් තියෙනවා. ඒ කියන්නේ විශේෂ අවස්ථා තියෙනවා. සාමාන්‍යයෙන් අල්ට්‍රා සුපර් බ්‍රයිට් වයිට් LEDs මෙන්න මේ වගේ LEDs මේවා ගත්තම මේවට මිලියම්පියර් 200ක් 150ක් වගේ කරන්ට් එකක් ඕන දීප්තියෙන් දැල්වෙන්න මේ වගේ LED මේවට කියනවා අල්ට්‍රා බ්‍රයිට් වයිට් LED. ඒතකොට මේ වගේ LED වලට මේ තියෙන අපි කියන මේ මිලියම්පියර් රේන්ජ් එකෙන් එහා ගිය විශේෂ LEDs ඒවා කීපයක් තමයි මේ තියෙන්නේ මේ බ්‍රයිට් වයිට් LEDs. ඒතකොට මේවට මිලියම්පියර් 200ක වගේ ධාරාවක් අවශ්‍යයි ක්‍රියාකාරීත්වයේදී. එහෙම නැතුව සාමාන්‍ය LEDs වල කලර් එක මේ රේන්ජ් එකේ තමයි පවතින්නේ මිලියම්පියර් 10 ඉඳන් මිලියම්පියර් 30 දක්වා කරන්ට් එකක් සහ කලර් එක අනුව වෝල්ටේජස් මෙන්න මේ වගේ තමයි වෙනස් වෙන්නේ. එතකොට දැන් අපි බලමු ඊළඟට මම කියලා දෙන්නම් වැදගත් වෙබ්සයිට්ස් දෙකක්. මේ වෙබ්සයිට්ස් දෙකෙන් ඔයගොල්ලන්ට පුළුවන් මොනම අවස්ථාවක ඔයගොල්ලෝ දෙන වෝල්ටේජ් එක සහ ඔයගොල්ලෝ දල්වන LED එකේ කලර් එක අනුව ඔයගොල්ලන්ට ඒකට පාවිච්චි කරන්න පුළුවන් රෙසිස්ටර් එකක් හඳුනා ගන්න ඉතාමත් පහසුයි. ඒක පළවෙනි එක තමයි මෙන්න මේ වෙබ්සයිට් එක. මේකට කියනවා LED calculator කියන වෙබ්සයිට් එක. ඒතර මේ වෙබ්සයිට් එක හරහා ඔයගොල්ලන්ට වැදගත් කාරණා රැසක් ඔයගොල්ලන්ට ලබා ගන්න පුළුවන්. එතකොට මම කියලා දෙන්නම් කොහොමද මේකෙන් ඒ කරුණු බලාගන්නේ සහ ඒ කරුණු දැනගන්නේ කියන එක. ඒතකොට දැන් හිතන්න ඔයගොල්ලන්ට සප්ලයි වෝල්ටේජ් ඔයගොල්ලන්ට 12 වෝල්ට්ස් වලින් තමයි මේ LED එකක් ඉන්ඩිකේටර් එකක් හැටියට දැල්ව ගන්න අවශ්‍යතාවයක් තියෙනවා කියලා. ඒතකොට ඔයගොල්ලන්ට මෙතන 12 වෝල්ට්ස් කියන පවර් සප්ලයි වෝල්ටේජ් එක දෙන්න පුළුවන්. එතකොට වෝල්ටේජ් ඩ්‍රොප් එක V කියන එක එහෙම නැත්නම් VF කියන එක ඔයගොල්ලන්ට මෙතනින් ඔයගොල්ලෝ පාවිච්චි කරන්න යන LED එකේ කලර් එක අනුව තෝරගන්න පුළුවන්. ඊටම අපි මෙතන තෝරගන්න යනවා මම මේ රෙඩ් LED එක. එතකොට මම 2 වෝල්ට් කියන එක මෙතන දෙනවා. වෝල්ටේජ් ඩ්‍රොප් එක 2යි. එතකොට දැන් මම කිව්වා 10 ඉඳලා 30 මිලියම්පියර් දක්වා රේන්ජ් එකක් තියෙනවා. එතකොට අපි මේකට දාන එක මිලියම්පියර් 20 කියලා කිව්වත් අපිට තියෙන්නේ ඩිසයින් සර්කිට් කියන එක. අපි LED එකක් නිසා 1 කියන එක දානවා. 1යි. ඩිසයින් සර්කිට් කියන එක ක්ලික් කරාම ඔයගලන්ට මෙන්න මේ සර්කිට් එකත් එක්ක ඔයගලන්ට අවශ්‍ය දේවල් සහ මේකේ අවුට්පුට් එක තමත් හොඳින් මෙතන පල්ලෙහා දක්වලා තියෙනවා. එතකොට මේ තියෙන LED එකක් මේක 12 volts දෙන්නේ LED ධන ඍණ ભેදයක් තියෙනවා මම කලින් කිව්වා වගේ. එතකොට මේකට පාවිච්චි කරන්න පුළුවන් 510 ohms රෙසිස්ටර් එකක්. 510 ohm රෙසිස්ටර් එකකට උඩ රෙසිස්ටන්ස් එකක් තියෙන ඕනම රෙසිස්ටර් එකක් පාවිච්චි කරන්න පුළුවන්. මේ අවම රෙසිස්ටර් එක. ඒතර 510 ohms රෙසිස්ටර් එකක් ගත්තම ඒකේ කලර් කෝඩ් එකත් ඔයගොල්ලන්ට දක්වනවා. green brown gold කියන එක වොට් කාලක රෙසිස්ටර් එකක් මෙතන පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ පෙන්නනවා මේ රෙසිස්ටර් එකේ කලර් කෝඩ් එක ඊට පස්සේ වොට් එක. එතකොට 510 ohms රෙසිස්ටර් එක කොච්චරක් වොට් එකක් කන්සියුම් කරනවාද කියන එක. එතකොට එයාගේ වොට් එක
204යි මිලිවොට්. total consumed resistor එකේ 240යි මිලිවොට්. as total power consumed by LED එක. LED එක 40යි මිලිවොට් consume කරනවා ශක්තිය LED එකේ. ඔය මුළු පද්ධතියම එතකොට 240යි මිලිවොට්. ඒකත් එක්කම total current එක මේ පද්ධතියේ මම කිව්වා මේ LED එක අපි ගත්තේ මිලි ඇම්පියර් 20ක. එතකොට මිලි ඇම්පියර් 20ක current එකක් තමයි පද්ධතිය යන්නේ. එතකොට මේක අපි ගත්ත රෙසිස්ටර් එක plus or minus 5 105ක ටොලරන්ස් එකක් තියෙන රෙසිස්ටර් එකක්. ඒක තමයි මෙතන gold. LED එකක් ගත්තම LED එකට ධන ඍණ ભેදයක් තියෙනවා. දිග එක ධන. මේ තියෙන ධන. ඒක සිම්බල් එක ගත්තමත් මේ පැත්ත ධන. මෙතනින් මේ ඉර තියෙන පැත්ත ඍණ. මේ සියලු දේවල් මෙතන එනවා. ඔයගොල්ලන්ට ඒ රෙසිස්ටර් එක කලර් කෝඩ් එක ඒ සියලුම දේවල් මෙතනින් ලබා ගන්න පුළුවන්. මේක තමයි එක වෙබ්සයිට් එකක්. මේ ලින්ක් එක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඊළඟට අපි යමු ඊළඟ වෙබ්සයිට් එකට. මේකත් තමත් වැදගත් වෙබ්සයිට් එකක්. ඒතකොට මේකෙදි කොහොමද කියන එක මම එකක් කරලා පෙන්නන්නම්. ඒක හිතමු අපිට ඔයගොල්ලන්ට මේ සප්ලයි එකකින් LED එක දැල්ව ගන්න ඕන. ඒතකොට 230 වෝල්ට් අපි ලබා දෙනවා. ඊට පස්සේ අපි LED එකේ කරන්ට් එකක් දෙමු අපි මිලි ඇම්පියර් 20. ඒතකොට ඔයගොල්ලන්ට මෙතන තියෙන විශේෂත්වය මම කිව්වා ෆෝවර්ඩ් වෝල්ටේජ් එක ඔයගොල්ලන්ට මෙන්න මේ chart එකෙන් අරන් දාන්න පුළුවන්. ඒ වගේ මෙතන එහෙම අවශ්‍යතාවයක් නැහැ. ඔයගොල්ලන්ට මෙතන ඔයගොල්ලන්ට අවශ්‍ය කලර් එක මෙතනින් තෝරගන්න විතරයි තියෙන්නේ. අපි හිතමු මෙතන නිල් පාට LED එකක් මම දාන්නේ. ඒතකොට නිල් පාට LED එක දාපුවම මෙතන ඔටෝමැටිකලි ෆෝවර්ඩ් වෝල්ටේජ් එක VF මෙයාලා කැල්කියුලේට් කරලා දෙනවා 3.6ක්. 3.6ක් කියන්නේ සාමාන්‍යයෙන් මේ රේන්ජ් එකේ තියෙන්නේ. ඒකට 3.6 දාලා අපි LED එකයි දාන්නේ. ඒකට එක කියන ඔයගොල්ලන්ට ඕන නම් මෙතනින් LED සංඛ්‍යාව තෝරගන්නත් පුළුවන්. මම දැන් එකකට දාන ඉන්ඩිකේටර් එකක් හැටියට ඊට පස්සේ කැල්කියුලේට් දුන්නම ඔයගොල්ලන් පෙන්නනවා මෙතන සර්කිට් ඩයග්‍රෑම් එකත් එක්ක කොහොමද මේ රෙසිස්ටර් එක යොදන්නේ කියලා LED එකට සීරීස් කරලා 11k රෙසිස්ටර් කිලෝ ඕම්ස් 11ක රෙසිස්ටර් එකක් යොදන්න ඕන. එතකොට මෙතන පෙන්නනවා 11 කිලෝ ඕම්ස් රෙසිස්ටර් එකක්. එතකොට 12 කිලෝ ඕම්ස් එකක් ඒකට ආසන්නව එකක් යොදන්න පුළුවන්. එතකොට ඔයගොල්ලන්ට මෙතන පේනවා 11 කිලෝ ඕම්ස් රෙසිස්ටර් එක දැම්මම මිලි ඇම්පියර් 20.5ක ප්‍රමාණයක් LED එක දැල්වෙනවා. අවශ්‍ය කරන්ට් එක LED එක හරහා ගමන් කරන කරන්ට් එක. එතකොට රෙසිස්ටර් එකේ රෙසිස්ටන්ස් වැලියු එක වැඩි වෙන්න ඔයගොල්ලන්ට LED එක හරහා ගන්න ධාරාව අඩු වෙනවා. කියන්නේ දැන් මෙතනදී 12 කිලෝ ඕම්ස් දැම්මම 18.7ක් වගේ මිලි ඇම්පියර් ධාරාවක් තමයි LED එක හරහා ගලන්නේ. මේකෙත් ඔයගොල්ලන්ට පෙන්නනවා මෙතන මේව ක්ලික් කරාම බ්‍රවුන් ඔරේන්ජ් ගෝල්ඩ් ඒ කියන්නේ මේකේ කලර් කෝඩ් එකත් මේකෙම පෙන්නනවා. ඒකත් එක්කම මෙතන පවර් ඩෙසිපේෂන් එක රෙසිස්ටර් එකේ 4.53 වොට්. ඊට රෙසිස්ටර් එකේ රෙකමන්ඩ් වොටේජ් එක වොට් 8ක රෙසිස්ටර් එකක් කියලා මෙතන පෙන්නන්නේ. ඒ වගේ මෙතන පවර් කන්සියුම් by LED එක මිලිවොට් 72ක් කන්සියුම් කරනවා. ටෝටල් පවර් එක 4.6 වොට් මේ පද්ධතියෙම කන්සියුම් කරනවා කියන එකත් මෙතන පෙන්නනවා. ඊට අමතරව මේක යටට ගියාම ඔයගොල්ලන්ට තව මම අවශ්‍ය කාරණා කීපයක් වැදගත් කාරණා ටිකක් කියලා දෙන්නම්. එතකොට මේකේ ඉන්පුට් ෆීල්ඩ්ස් යටතේ තියෙනවා සප්ලයි වෝල්ටේජ් එක. මම කලින් කිව්වා සප්ලයි වෝල්ටේජ් එක අනිවාර්යෙන් අපි දල්වන්න යන LED එකේ VF එකට වඩා වැඩි වෙන්න ඕන. එහෙම නැත්නම් LED එක දැල් වෙන්නේ නැහැ. ඒතකොට සප්ලයි වෝල්ටේජ් එක කියන්නේ අපි කොච්චරක් සප්ලයි කරනවාද කියන එක. ඊට පස්සේ LED කරන්ට් එක කියන්නේ LED එකක් දැල්වීමට අවශ්‍ය කරන්ට් එක මම කිව්වා 3mm 5mm වගේ LEDs වල බොහොමයක් අවස්ථාවලදී මිලි ඇම්පියර් 10යි 30ක් අතර කරන්ට් එකක් තමයි ගන්නේ. ස්පෙෂල් කේස් වල ඔටෝමොබයිල් ඇප්ලිකේෂන් ඊට පස්සේ ඔය අපි වාහන වල හෙඩ්ලයිට්ස් ඒ වගේ අපි ගන්නවා ගෙදර පාවිච්චි කරන සමහර LEDs වලට සුපර් බ්‍රයිට් LEDs වලට මිලි ඇම්පියර් 200ක පමණ කරන්ට් එකක් අවශ්‍ය වෙනවා LED එකක් දැල්ව ගන්න. ඊට පස්සේ LED එකේ කලර් එක අනුව වෝල්ටේජ් ඩ්‍රොප් එක වෙනස් වෙනවා. ඔයගොල්ලන්ට ඕන එක මේකෙන් මේ ඔයගොල්ලෝ පාවිච්චි කරන LED එකේ කලර් එක අනුව වෝල්ටේජ් එක මෙතනින් තෝරගන්න පුළුවන්. ඊට අමතරව number of LEDs කියන්නේ LED ප්‍රමාණය අපිට වෙනස් කරලා බලන්නත් පුළුවන්. ඊට පස්සේ රෙසිස්ටර් එකේ ප්‍රිසිෂන් එක 105ද 10ද කියන LED එකේ රෙසිස්ටර් එකේ ප්‍රිසිෂන් එක නිරවද්‍යතාවය. අපිට ඕන නම් මෙතන number of LEDs ගන්න වෙනස් කරලා බලන්න පුළුවන්. අපිට LED 5ක් ඕන නම් 5ක් දාලා කැල්කියුලේට් කියන එක දුන්නම ඔයගලන්ට පෙන්නනවා මෙතනින්
කොහොමද LEDs ප්‍රමාණය කැල්කුලේට් කරගන්න ඕන කියන එක. ඒකටත් අපිට 11K රෙජිස්ටර් එකක් දාලා සීරීස් කරන්න පුළුවන්. එතකොට ඕන්න මේක ඔයගලන්ට පැරලල් කරගන්න අවශ්‍ය නම් පැරලල් කියන එක මෙතන ක්ලික් කරනවා. එතකොට එකලා කැල්කුලේට් දුන්නම ඔයගලන්ට පෙන්නනවා එහෙනම් පැරලල් කරගන්නේ කොහොමද කියන එක. එතකොට දැන් පැරලල් කරගන්නවා නම් මේකට අපිට දාන්න පුළුවන් LED 4ක් කියලා දාලා අපි කැල්කුලේට් කරමු. එතකොට ඔයගලන්ට පෙන්නනවා මේ වගේ වැලියු එක 2.7 කිලෝ ඕම්ස් වගේ රෙසිස්ටර් එකක් දාන්න කියලා. මේක 230 වෝල්ට් ගත්තාම ඔයගලන්ට වැදගත් වෙයි කියලා හිතනවා මේ වෙබ්සයිට්ස් දෙකම. ඔයගොල්ලෝ මේ වෙබ්සයිට්ස් දෙකෙන්ම ගිහිල්ලා ඔයගලන්ට සරල LED පරිපථ වලට වෝල්ටේජ් එක LED එකේ කලර් එකත් එක්ක ගණනය කරගන්න පුළුවන්. එහෙනම් මම දැන් ඊළඟට වීඩියෝ එකේදී පෙන්නන්නම් 230 මේන් සප්ලයි එකක් එක්ක LED එකක් කොහොමද වැඩි කාලයක් දල්වගන්නේ කියන වීඩියෝ එකක් අපි දැන් ඒක බලමු. හරි දැන් මං ඔයගලන්ට කියලා දෙන්නම්. දැන් මං අපි ඉස්සලා බැලුවා වගේ මේ තියෙන්නේ LED එකක්. මේ LED එකට මම දැන් 230න් පත්තු කරන්න හදන්නේ මේ මේන් සප්ලයි එකෙන්. එතකොට මේකේ ධන ඍණ අග්‍ර දෙක මෙතන ඔයගලන්ට පැහැදිලිව අඳුර ගන්න පුළුවන්. මේ පැත්ත මේ ෆ්ලැට් පැත්ත තමයි එතකොට අපි ඍණ ලෙස හඳුන්වන්නේ. මේ ඍණ අග්‍රයට තමයි මම රෙසිස්ටර් එක සම්බන්ධ කරලා තියෙන්නේ. මේකෙදී ඔයගලන්ට පේනවා මම මෙතන ගත්තේ 100k රෙසිස්ටර් එකක්. 100k රෙසිස්ටර් එකත් එක්ක 1N4007 කියන ඩයෝඩ් එක මෙතන පාවිච්චි කරනවා. ඩයෝඩ් එකේ ඉර තියෙන පැත්ත මේ පැත්තේ ධන සප්ලයි එක ධන අග්‍රයට සම්බන්ධ කරලා තියෙනවා. දැන් මම පෙන්නන්නම් මේක මේ ප්‍රධාන සප්ලයි එකට සම්බන්ධ කරලා. හරි එතකොට මෙතන ප්‍රධාන විදුලියෙන් මේක වැඩ කරන නිසා ඔයගොල්ලෝ බොහොම ප්‍රොෆෙෂන් වෙන්න ඕනේ. මේක මේ ප්‍රධාන විදුලියට සප්ලයි දීලා අතින් අල්ලන්න යන්න නරකයි කිසිම වෙලාවකවත්. එතකොට දැන් ඔන්න ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මෙතනින් මේක මෙහෙම තියන්නම්. තියලා මම මේකේ සප්ලයි එක මේකෙදී මම මෙතනින් දෙන්නම්. ඔයගොල්ලන්ට පේනවා ඇති බල්බ් එක දැල්වෙනවා. LED එක දැල්වෙනවා කිසිම ප්‍රශ්නයක් නැතුව. ඒතර ඔයගොල්ලන්ට මේක මේ ඩයෝඩ් එක දැමීම මගින් LED එකේ කාල සීමාව එහෙම නැත්නම් LED එක දැල්වෙන කාලය එහෙම නැත්නම් LED එකේ කල්පැවැත්ම වැඩි කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ බොහෝ නොදන්නා කරුණු දැනගන්න හම්බෙන්නේ නැති කියලා. එමනම් තවමත් ඉලෙක්ට්‍රොනික් ක්ලාස්රූම් YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. bell icon එකත් click කරලා තියාගත්තොත් ඔයගොල්ලන්ට හැමදාම දාන මේ වගේ videos ළඟටම ගෙන්න ගන්න හැකියාවකුත් තියෙනවා. එමනම් අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු.